Welcome to Technique Vibe YouTube channel. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ වගේ AI video එකක් ඔයාගේ ෆොටෝ එකක් විතරක් යූස් කරලා ලේසියෙන්ම හදාගන්න විදිය ගැන. එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝ එකට සෙට් වෙමු. හරි යාළුවනේ, මුලින්ම කරන්න ඕනේ ඔයාගේ Google browser එක මෙන්න මේ විදිහට ඕපන් කරගන්න එක. ඕපන් වුණාට පස්සේ ඔයා සර්ච් බාර් එකේ සර්ච් කරන්න ඕනේ Grok AI කියලා. ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ උඩම තියෙන සයිට් එක. අන්න ඒකට ඔයා මෙන්න මේ විදිහට ලොග් වෙන්න ඕනේ. ලොග් වුණාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඉන්නේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. මෙතනදී ඔයාට කරන්න තියෙන්නේ මේ වම් පැත්තෙන් තියෙන මේ අයිකන් එක උඩ එකපාරක් ටච් කරලා ඉමේජින් කියන එක උඩ එකපාරක් ටච් කරගන්න එක. දැන් ඔයාට පේන ඇති මේ පල්ලෙහායින් තියෙන ඇටැච් බටන් එක. අන්න ඒක උඩ එකපාරක් ටච් කරලා මෙන්න මේ උඩ තියෙන අප්ලෝඩ් ෆයිල් කියන එක දෙන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ ගැලරි එකට ගිහින් ඔයාට මේ වීඩියෝ එක හදන්න ඕන කරන ෆොටෝ එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. දැන් ඔයා මෙන්න මේ එහා පැත්තෙන් තියෙන ප්ලේ බටන් එක උඩ එකපාරක් ටච් කරලා ඔයාට කැමති සයිස් එකක් සිලෙක්ට් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ වීඩියෝ එක ඔටෝම ජෙනරේට් වෙනවා. ඉතින් මේ වීඩියෝ එක ඔයාට කැමති විදිහට කස්ටමයිස් කරගන්න මෙන්න මේ කස්ටමයිස් වීඩියෝ කියන එකට එකපාරක් ටච් කරලා ඔයාට කැමති විදිහට මෙතන ටයිප් කරගන්න පුළුවන්. ඉතින් ඔයා ටයිප් කරගෙන ඉවර නම් මෙන්න මේ එහා පැත්තෙන් තියෙන සුදු පාට ඊතලය උඩ එකපාරක් ටච් කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ වීඩියෝ එක ලෝඩ් වෙනවා. හරි යාළුවනේ, ඔයාට බලා ගන්න පුළුවන් අපේ වීඩියෝ එක ජෙනරේට් වෙලා තියෙනවා. එහෙනම් අපි ප්ලේ කරලා බලමු කොහොමද අපේ වීඩියෝ එක ජෙනරේට් වෙලා තියෙන්නේ කියලා. Welcome to Technique Vibe YouTube channel. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මම මෙතන ටයිප් කරපු විදියටම අපේ වීඩියෝ එක ලස්සනට ජෙනරේට් වෙලා තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ එහා පැත්තෙන් තියෙන ඩවුන්ලෝඩ් බටන් එක උඩ එකපාරක් ටච් කරලා මේ වීඩියෝ එක ඔයාගේ ගැලරි එකට ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මෙන්න මේ විදියට තමයි ඔයාගේ ෆොටෝ එකක් විතරක් යූස් කරලා මෙන්න මේ වගේ AI video එකක් ලේසියෙන්ම හදාගන්නේ. ඉතින් මේ වගේ තවත් සුපිරි වීඩියෝ බලන්න මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න.